මේ වීඩියෝ එක මම කතා කරන්නේ database management system question series එකේ question set number 26. ඉතින් බලමු question set number 26 එකෙන් අපිට මොකක්ද දාන්නේ කියලා ප්‍රශ්න. ඉතින් first question එකෙන් අපෙන් අහනවා find the sum of the marks obtained by Amanda Moses in all the subjects of the first term. ඉතින් පළමු වාරයේ සියලුම විෂයන් වලට Amanda Moses ලබා ඇති ලකුණු වල එකතු හොයන්න කියලා තමයි කියන්නේ. ඉතින් අපි යමු Hades SQL වලට කොහොමද මම මේක query statement එක කරන්න කියලා. ඉතින් ඔන්න මම මේ විදිහට මම ලකුණු වල එකතු මේ විදිහට මම query statement එක type කරා. first name එක Amanda සහ last name එක Moses වන මේ ළමයාගේ first term එකේ ලකුණු වල එකතු හොයන්න කියලා. ඉතින් අපි මේක execute කරලා බලමු. මොකද අපිට එන result එක කියලා. එතන අපේ result එක එනවා sum එක කියන්නේ පළමු වාර පරීක්ෂණයේදී ලබාගත් විෂයන් ලකුණු වල එකතුව result එක එනවා අපිට 265. ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට මොකද්ද අපි ඊළඟට අහන්නේ කියලා. හොඳයි ඊළඟ question එකෙන් අපෙන් අහනවා what is the sum of the marks obtained by Nisansala Vikramanayaka, a student studying in class 11B for all subjects in second term. 11 B පන්තියේ ඉගෙනුම ලබන නිසංසලා වික්‍රමනායක සිසුවිය දෙවන වාරයේ සියලුම විෂයන් සඳහා ලබාගත් ලකුණු එකතුව හොයන්න කියලා කියනවා. ඉතින් අපි යමු දැන් Hades SQL වලට මම මේක කොහොමද කරන්න කියලා. ඉතින් අපි මම second question එකට මේ විදිහම query statement එක type කරා. මම මෙතන තවදින් add කරා class එක ID එකකින් join කරන්න කියලා සහ class එකේ 11 B පන්තියේ වෙන්න ඕන කියලා මම filter කරලා කියන condition එක මෙතන දැම්මා. filter කරලා අපිට result එක ගන්න ඕන නිසා ඉතින් මම මෙතනට නම දාන්නම් සංසලා වික්‍රමනායක කියලා first name එකට සහ last name එකට. ඉතින් අපි මේ execute කරමු මොකද අපේ result එක කියලා. ඉතින් මොන අපේ result එක එනවා මෙන්න මේ විදිහට 11 B පන්තියේ ඉගෙන ලබන නිසංසලා වික්‍රමනායක සිසු දෙවන වාරයේ ඉංග්‍රීසි වල ලබාගත් ලකුණු අපිට මේ විදිහට එනවා. ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට. ඊළඟට අපි මොකක්ද අහන්නේ කියලා. ඊළඟ question එක අපෙන් අහනවා find the sum of the marks obtained by Sachitra Wickramasinghe, student number 003 in mathematics and science in the first term. Sachitra Wickramasinghe, student number 003 වන Sachitra Wickramasinghe ගණිතය සහ විද්‍යාව සඳහා පළමු වාරයේදී ලබාගත් ලකුණු වල එකතු හොයන්න කියලා කියනවා. ඉතින් අපි යමු දැන් Hades SQL වලට මේක කොහොමද මම කරන්න කියලා. ඉතින් මේ විදිහට මම query statement type කරා. ඒක බලමු execute කරලා මොකක්ද result එක කියලා. ඔන්න අපිට result එක එනවා Sachitra Wickramasinghe mathematics සහ science කියන විෂයන් දෙකේ ලකුණු දෙක එකතුව අපිට මේ විදිහට පෙන්නනවා.
ඉතින් අපි බලමු ඊළඟ question එක මොකක්ද අපෙන් අහන්නේ කියලා. අන්තිම question එකෙන් අපෙන් අහනවා find the sum of the marks obtained by all the students of class 11B in the subject of mathematics in the second term examination. දෙවන වාර විභාගයේදී 11 B වසරේ සීලුම් සිසුන් ගණිත විෂයට ලබාගත් ලකුණු එකතු හොයන්න කියලා අපිට කියනවා. කියමු දැන් HDS කියලා මේක කොහොමද මම කරන්න කියලා. හොඳයි. ඉතින් මේ විදිහට මම query statement එක type කළා. ඊට බලමු execute කළා මොකක්ද අපේ result එක කියලා. ඉතින් ඔන්න අපිට එනවා දෙවෙනි වාර විභාගයේදී 11 B පන්තියේ 11 B පන්තියේ සිසුන් ගණිත විෂයට ලබාගත් ලකුණු වල එකතුව. ඉතින් අපිට මේ විදිහට එනවා 267.52. ඉතින් මේ විදිහට මම database management system question series එකේ question set number 26 එක මම කළේ.